ඒක පෙළට හැදිලා එන්නේ. මොන චීනනේ. 1 2 3 කියලා ගණන් කරන්නකෝ. 1 2 3. 3 4 5 ඉඳලා 6 7 9 8. මෙතෙන්ට ආවනම් ආයෙත් ගණන් කරන්න. අඩි බලන්න පුළුවන්. ඉතින් කියන්න ඕනේ කී දෙනෙක් හිටියද කියලා ඈ ටීචර් තමයි බලන්නේ. කෝල් කරලා කියන්න ඕනේ ටීචර්. නෑ ඔරුවේ කොල්ලේ බබා ජෝඩුවක් කියන්නේ. නෑ ඔරුවට ඔළුවට ඉස්සුවා. ඒක තමයි ඔරුවට තාම ගියා. අපි අල්ලමු ගොඩක්. මාමා සීයාට පේන්නේ නැල්ලු අක්කට පේන්නේ. මේ කොටේ දියන්නේ. උන් ඉන්න බයි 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 බයි. අනේ අපි අල්ලමුකෝ චූටි පැටියෙක් අල්ලමු. ඉන්නකො ඉතින් බලන්න. හරිය බෑ. මෙහාට හොඳ වැල දික් කරයි. ඕ ඔය පුතා මෙහාට ගන්න හොඳ වැල දික් කරයි. නෑ බෑ එතකොට ලොකු අයත් ඒ අස්සෙන් එනවනේ. බේබි. දුනු දුනු දුනු. අනේ මෙයා එනවා එනවා. ඔය ලොකු කරන්නේ ඈ. ඔය පොඩ්ඩක් පස්සට වෙන්න. එපා. වෙල දාන්න. මොන වෙල දැම්මත් අල්ලනවා. අනේ මෙහාට එන්න. එන්න කිටි ගත්තහම. ඒ මෙයා හොඳ වැල දික් වෙන්න. කන්ද ඉල්ලනවා. අලිය හොඳ වැල දිගයි. අනේ. ආ ඉන්නේ. අනේ බයි. ආයි දාන හවස. එයා චූටි පැටියෙක්ද? අල්ලන්න අල්ලන්න අල්ලන්න. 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 නෑ අද. ඕ මෙහාට එන්නකෝ..